කොහොමද මගේ යාළුවන්ට හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න අදත් මම වටින වාක්‍ය තුනක් අරන් ආවා. පැසිව් වොයිස් වාක්‍ය තුනක්. ඉතින් අදත් මම මේ වාක්‍ය තුන අරන් ආවේ ලස්සන තැනක ඉඳලා. ඉතින් අද මම ඉන්නේ උයන්වත්ත වැවේ. ඉතින් කොළඹට ගොඩක් ළඟයි බණ්ඩාරගම තමයි තියෙන්නේ. ඉතින් උයන්වත්ත වැව ළඟ ඉඳලා තමයි අද මම මේ ලස්සන වටින වාක්‍ය තුන මගේ යාළුවන්ට අරන් එන්නේ. ඉතින් මේක යාළුවෝ කිව්වහම වැඩිහිටියෝ වෙන්න පුළුවන්, දරුවෝ වෙන්න පුළුවන්, කාට වුණත්. මේක පාසල් දරුවන්ට ගැලපෙනවා. මේක වැඩිහිටියන්ට ගැලපෙනවා. කාට වුණත්. ඒ කියන්නේ ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන. ඒ කියන්නේ ඒ ආසාව තියෙන කාට වුණත් මගේ මේ පාඩම් මාලාව ගැලපෙනවා. ඉතින් මොකද්ද කරන්න ඕනේ? මේ වාක්‍ය හොඳ පිළිවෙලට ලියා ගන්න. පොතක් අරගන්න. පොතක මේ ටික හරි පිළිවෙලට ලියා ගන්න. හැබැයි ලියාගෙන නිකන් ඉඳලා වැඩක් තියනවද? නෑ. මොකද්ද කරන්න ඕනේ? මේවා හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මේ වාක්‍ය විතරක් නෙමෙයි. මම මගේ channel එක පටන් ගත්තේ 2018. ඉතින් ඒ අවුරුද්දේ ඉඳලා මම එක එක පාඩම් මගේ යාළුවන්ට අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ හැම දෙයක්ම බලන්න, හැම දෙයක්ම ඔලුවට දාගන්න. නිකන් ඒව කරන්න බෑ. මොකද්ද කරන්න ඕනේ? මේවා පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. ඒ කියන්නේ කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න, යාළුවෙක් හොයාගන්න, පවුලේ කෙනෙක් හොයාගන්න. හොඳට මේවා කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. කවුරුත් නැත්තම් තනියෙන් හරි කමක් නැහැ. කාමරයකට යන්න පුළුවන් තරම් කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. කට ඇරලා ප්‍රැක්ටිස් කරොත් ඇත්තටම මේ වාක්‍ය හොඳටම ඔලුවට දාගන්න පුළුවන්. ඉතින් මේ පාඩම් මාලාව ගැන කතා කරනවා මේ මම කරන් යන්නේ පැසිව් වොයිස්. ඉතින් අපි ඉංග්‍රීසි ටිකක් කතා කරනකොට මේ පැසිව් වොයිස් කියන එක පාවිච්චි කරලා අපිට කතා කරන්න පුළුවන් නම් ඉංග්‍රීසි ගොඩක්ම වටිනවා. ලස්සන කරගන්න පුළුවන් අපේ මේ කතාව. ඒ කියන්නේ ඉංග්‍රීසි කතා කරනකොට අපේ මේ ඉංග්‍රීසි කතාව කාත් එක්ක හරි කතා කරනකොට හරි ලස්සනට කතා කරන්න පුළුවන් මේ පැසිව් වොයිස් කියන එක දාලා. ඉතින් මේක හරි ලේසි. ගොඩක් කට්ටිය මේක හිතනවා මම මේක මුල්ම පාඩමෙත් කිව්වා. ගොඩක් කට්ටිය හිතනවා මේක මේ හරි අමාරු දෙයක්. මේක කරගන්න බෑ. මේක කරගන්න පුළුවන් මේ හොඳට ඉගෙන ගත්ත කට්ටියට විතරයි. අන්න එහෙම දෙයක් හිතනවා. එහෙම දෙයක් නෑ. මේක හරිම හරි ලේසි. ඕන කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන්. තේරුණාද? මේක සරල දෙයක්. ඉතින් මේ ඉංග්‍රීසි කතා කරන රටවල් වල සාමාන්‍ය කෙනෙකුට මේ පැසිව් වොයිස් කතා කරනවා. තේරුණාද? අපි මේ ලංකාවේ මිනිස්සු සිංහලෙන් කතා කරත් දෙමළෙන් කතා කරත් මේ වාක්‍ය රටාව හැමතිස්සෙම අපි පාවිච්චි කරනවා අපි කතා කරන දේවල් වලට. තේරුණාද? මේක සාමාන්‍ය දෙයක්. මේ පැසිව් වොයිස් කියලා නමක් වැටුණාට මේක හරි සාමාන්‍ය දෙයක්. මේක කාට වුණත් ඉගෙන ගන්න පුළුවන්. තේරුණාද? ඉතින් මේක අපි ඉගෙන ගමු. ඉගෙනගෙන හරියට මේ ටික පාවිච්චි කරලා ඉංග්‍රීසි කතා කරමු. හැබැයි මේක මේ එකපාරට හරියට ඉගෙන ගන්න බෑ. මොකද්ද මේක කරන්න ඕනේ? හොඳට ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරොත් ඉගෙන ගන්න පුළුවන්. හැබැයි ප්‍රැක්ටිස් කරනකම් මේක බ්‍රෝකන් විදිහට හරි ප්‍රැක්ටිස් කරන්න. එහෙම තමයි වෙන්න ඕනේ. ඉතින් මේක එකපාරට හොඳටම පුළුවන් වෙන්නේ නැහැ. පුළුවන් විදිහට මේක කතා කරන්න. වරද්ද කතා කරන්න. එහෙම කරොත් අනිවාර්යයෙන්ම මේව ඔලුවට දාගන්න පුළුවන්. නැත්තම් කවුරු හරි හිතන්න පුළුවන් මේ ටික මේ එකපාරට හොඳටම පුළුවන් වෙනවා කියලා. අපි මේව හොඳට පාඩම් කරලා හොඳට මේකේ එක එක ඇක්ටිවිටීස් කරලා පොත්වල ලියලා මම කාත් එක්ක හරි කතා කරන්න යනවා පැසිව් වොයිස් දාලා. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. එහෙම කවදාවත් කරන්න බෑ. මොකද කරන්න ඕනේ? මේවා වැරදි කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. තේරුණාද? ඉතින් එහෙනම් දැන් අපිට බලන්න පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වටින වාක්‍ය තුන. ඉතින් මම මේ ඉන්න තැන ලස්සන පෙන්නන ගමන් මගේ යාළුවන්ට, මගේ වැඩිහිටියන්ට, මගේ දරුවන්ට මේ පාඩම කියලා දෙන්න. ඉතින් එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් පැසිව් වොයිස් වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ භාවිතය අඩු කරන්න ඉන්ධන මිල වැඩි කළා. භාවිතය අඩු කරන්න. ඇයි මේ ඉන්ධන මිල වැඩි කළේ? ඉතින් මේවා ලංකාවේ වෙන දේවල්. හරිද? භාවිතය අඩු කරන්නලු. භාවිතය අඩු කරන්න ඉන්ධන මිල වැඩි කරා. මේකේ මේ ඉගෙන ගන්න තියෙන වචන ටික අපි මුලින්ම ඉගෙන ගමු. මේ අමාරු වචන ටික. මේ ඉන්ධන කියන එක දන්නවා fuel අන්න එක ඉගෙන ගන්න. right? ඊට පස්සේ තියෙනවා මිල price කියන එක. වැඩි කරනවා කියන්නේ increase කරනවා කියන එක. තේරුණාද? ඉතින් ඔය ටික දාලා අපිට පුළුවන් මේ වාක්‍ය පැසිව් වොයිස් විදියට ලස්සන්ට හදන්න. බලමු කොහොමද කියන්නේ කියලා. The price මිල. මොහොක මිලද? The price of fuel. ඉන්ධනවල මිල ගාන කියන එක. The price of fuel was increased. increase කරනවා කියන්නේ වැඩි කරනවා කියන එක. The price of fuel was increased. වැඩි කළා. දැන් මේක වැඩි කරලා තියෙනවා නම් කොහොමද කියන්නේ? මම හිතන හොඳට ඇහෙනවා කියලා. හුළඟ ටිකක් වැඩි මේ තැනට. ඉතින් හොඳ අවධානයෙන් අහන් ඉන්න. මම ටිකක් හයියෙන් කතා කරන්නම්. right? ඉන්ධන මිල වැඩි කරලා තියෙනවා. කොහොමද කියන්නේ? The price of fuel has been increased. හරිද? has been increased. has been තියනවා. have been නෙමෙයි. the price මිල කියන්නේ එකයිනේ. right? the price of fuel has been increased. හරි. එහෙම කියන්න පුළුවන් වැඩි කරලා තියෙනවා කියන එක. දැන් මෙතන තියෙන්නේ මොකද්ද? The price of fuel was increased. ඒ කියන්නේ වැඩි කළා. කෙලින්ම වැඩි කළා කියන එක. තේරුණාද? ඊට පස්සේ අපි බලමු මේක වැඩි කරાવી. කොහොමද ඒක කියන්නේ?
will be කියන එක අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. will be increased. the price of fuel will be increased. ඒ කියන්නේ ඉන්ධනවල ගාණ වැඩි කරાવી. ඉන්ධනවල ගාණ වැඩි කරાવી කියන එක. දැන් මෙතන තියෙන්නේ the price of fuel was increased. ඒ කියන්නේ වැඩි කළා කියන අදහස. ඉතින් මම හිතනවා මේක හොඳටම තේරෙන්න ඇති කියලා. ඉතින් මේකේ මේ has been එක දාන්න. ඇයි මේ have been එක දාන්න බැරි මෙතන? have කියන එක දාන්න බැරි ඇයි? මොකද the price මිල කියන්නේ එකයි. එතකොට අනිවාර්යයෙන්ම මොකද දාන්න ඕනේ? has been කියන එක have been එක දාන්න බෑ. the price of fuel has been increased. වැඩි කරાવી කොහොමද කියන්නේ? the price of fuel will be increased. අන්න එහෙම කියන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු වැඩි කළා මේක තියෙන විදිහට the price of fuel was increased. අන්නේ විදිහට කියන්න පුළුවන්. ඉතින් මේ හැම විදිහටම මේ වාක්‍ය පුරුදු වෙන්න. මේකේ තියෙන්නේ was increased කියන එක. ඒක විතරක් නෙමෙයි. හැම එකක්ම පුරුදු වෙන්න ඕනේ. තේරුණාද? මේ increase කරනවා කියන්නේ වැඩි කරනවා. මේකට past participle වෙන්න ඕනේ. passive voice වලදී අනිවාර්යයෙන්ම පාවිච්චි වෙන්නේ මේ past participle කියන එක verb එකේ කියන්නේ ක්‍රියාපදේ. increase එකට ed increased අන්න එහෙමයි වෙන්න ඕනේ. the price of fuel was increased. වැඩි කළා. ඊටර ටිකේදී මම තාම කියලා දුන්නේ නැහැ. මොකද්ද මේ කියන්නේ? භාවිතය අඩු කරන්න. භාවිතය අඩු කරන්න. මේ භාවිතයට කියන්නේ මොකද්ද? usage ඉගෙන ගන්න. මොකද්ද? usage කියන එක තමයි මේ භාවිතයට කියන්නේ. හරිද? අඩු කරනවා reduce අඩු කරනවා. වැඩි කරනවා increase කියන එක right? reduce කියන එක පාවිච්චි කරන්න පුළුවන් අපිට අඩු කරනවා කියන එකට. to reduce usage පාවිච්චි අඩු කරන්න. භාවිතය අඩු කරන්න. to reduce usage අන්න එහෙම කියන්න පුළුවන්. කොහොමද කියන්නේ කියලා බලමු. the price of fuel was increased to reduce usage. අන්නේ සිස්ටම් එකට කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේකටම අපිට මේ has been එක දාලා කියන්නත් පුළුවන්. කොහොමද කියන්නේ? the price of fuel has been increased to reduce usage. ඒ කියන්නේ භාවිතය අඩු කරන්න ඉන්ධන මිල වැඩි කරලා තියෙනවා කියන එක. ඉන්ධන මිල වැඩි කරાવી. ඉන්ධන මිල වැඩි කරાવી. කොහොමද ඒක කියන්නේ? will be increased කියන එක නේද? will be increased. අන්න එහෙමයි කියන්නේ ඉන්ධන මිල වැඩි කරાવી. the price of fuel will be increased. the price of fuel will be increased to reduce usage. භාවිතය අඩු කරන්න ඉන්ධන මිල වැඩි කරાવી කියන එක. ඉතින් මම හිතනවා මේ කියලා දුන්න වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති. ඉතින් මේකෙන් මේ ක්‍රම ටිකටම හදන්න පුළුවන් තරම් එක එක වචන දාලා මේ the price of fuel ඉන්ධන වෙනුවට තව මොනවා හරි දාන්න. the price of rice හාල් වල මිල අන්න එහෙම දාන්න පුළුවන්. තේරුණාද? එක එක වචන දාලා අලුත් අදහස් නිර්මාණය කරන්න. ඉතින් මෙන්න මේ වගේ පුළුවන් තරම් වාක්‍ය නිර්මාණය කරන්න. ඒ කියන්නේ වාක්‍ය හදන්න අලුත් වචන දාලා. එතකොට අනිවාර්යයෙන්ම මගේ යාළුවන්ට පුළුවන් මේක හොඳට මොළුවට දාගන්න. තේරුණාද? බලමු එහෙනම් දෙවනියට ඉගෙන ගන්න තියෙන අපේ passive voice වාක්‍ය මොකක්ද කියලා. බලමු එහෙනම් දෙවනි වාක්‍ය මොකක්ද කියලා. දෙවනි වාක්‍ය විදිහට තියෙන්නේ පෙට්‍රල් සහ ඩීසල් වල ගුණාත්මක භාවය අඩු කරලා නැහැ. ඒ කියන්නේ මේ quality එක අඩු කරලා නැහැ කියලා තමයි කියන්නේ. කොහොමද මේක කියන්නේ? ඉතින් ඔයගොල්ලන්ට පේනද ලස්සන දර්ශනයක් පේන්නේ. ඉතින් වටේටම තියෙන වැව. ඉතින් මේ වගේ තැන් වලට තමන්ගේ දරුවන්ව එක්කන් එන්න. තමන් එන්න පොඩ්ඩක් මේ නිදහස විඳින්න. බලන්නකෝ හරි සනීපයක් දැනෙන මේ වගේ තැන් වලට ආවහම. හැබැයි පේනවා මම මගේ කලින් වීඩියෝස් වල කිව්වා වගේම කලින් පාඩම් වල කිව්වා වගේම මේ තැන් ගොඩක් අපවිත්‍ර කරලා පොලියුට් කරලා ඒ වගේ දේවල් කරන්න එපා. තමන් ගේන දේවල් පොලිතින් වගේ දේවල් හැම දෙයක්ම මොන දේ ගෙනාවත් ඒ ටික අනිවාර්යයෙන්ම ගෙදර අරන් යන්න. මොකද මේ වගේ තැන් වල දාලා මේවා විනාශ කරන්න එපා. මේවා අපි අනාගත පරපුරට ඉතුරු කරන්න ඕනේ. තේරුණාද? පුළුවන් තරම් ඒව ඔළුවේ තියාගන්න. පොඩ්ඩක්වත් කැලි කසල වගේ දේවල් පොලිතින් වෙන්න පුළුවන්, තමන්ගේ එන කෑමක වෙන්න පුළුවන්, කෑම කාලේ ඉතුරු වෙන දේවල් වෙන්න පුළුවන්, ප්ලාස්ටික් බෝතල් මොන දේ වුණත් මෙහෙ දාන්න යන්න එපා. හරි? ඒක ඇත්තටම නරක වැඩක්. ඒව කරන්න එපා. බලමු මොකද වාක්‍ය කියලා. පෙට්‍රල් වල සහ ඩීසල් වල ගුණාත්මක භාවය අඩු කරලා නැහැ. මේක අඩු කරලා නැහැලු, ක්වොලිටි එක අඩු කරලා නැහැලු. කොහොමද කියන්නේ? පෙට්‍රල් කියන්නේ පෙට්‍රල්, ඩීසල් කියන්නේ ඩීසල්. ගුණාත්මක භාවය, ක්වොලිටි එක අඩු කරනවා. ඒකට මොකද්ද කියන්නේ? ඩිග්‍රේඩ් කරනවා කියන එක. හරි? බලමු කොහොමද කියන්නේ කියලා. the quality of කියලා දාලා මෙන්න මේ දෙක දාන්න. petrol diesel. the quality of petrol and diesel. the quality of petrol and diesel. අන්න එහෙම දාන්න පුළුවන්. the quality of petrol and diesel. the quality of petrol and diesel අඩු කරලා නැහැ. ඒ කියන්නේ අඩු කරනවට කියන්නේ මොකද්ද? මේ ඩිග්‍රේඩ් කරනවා කියන එක. මේ අඩු කරලා තියෙනවා කියන්නේ කොහොමද? has been degraded. නමුත් මෙතන තියෙන්නේ අඩු කරලා නැහැ කියන එක. ඒක කොහොමද කියන්නේ? has not been degraded. අන්න ඒක ඉගෙන ගන්න. the quality of petrol and diesel has not been degraded. the quality of petrol and diesel has not been degraded. දැන් ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මෙතන දෙකක් තියෙනවා. petrol diesel. එතකොට මේ has එකද have එකද දෙන්න ඕනේ. ඒක ඉගෙන ගන්න. ඒක අපි බලන්නේ
the quality කියන එකෙන් එකයි the quality එක ගුණාත්මක භාවය කියන එක right අන්න ඒකෙන් තමයි ඒක අපි බලන්නේ the quality of petrol and diesel has not been degraded අන්න එහෙම තමයි අපි මෙහෙම කියන්නේ තේරුණාද ඒ has එක දෙන්නේ have එක දෙන්නේ ඒ හැම දෙයක්ම තීරණය වෙන්නේ මේ මුලින් තියෙන වචනයට අනුව හරි මෙතන මේ petrol තියෙනවා diesel තියෙනවා දෙකක් තියෙනවා එහෙම කියලා අපිට මේකට have කියන එක දාන්න ඕනේ නැහැ තේරුණාද ඉතින් ඔන්න ඔය දේ හොඳට මොළේ තියාගන්න ඉතින් මෙතනට ගොඩාක් කට්ටිය යනවා එනවා ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේ පාඩම කරන වෙලාවෙත් ගොඩාක් කට්ටිය ගොඩක් පිරිසක් මෙතනට එනවා ඉතින් ආවට කමක් නැහැ ඉස්සලා කිව්වා වගේ මේ තැන් නාස්ති කරන්න එපා මේ වගේ තැන් විනාශ කරන්න එපා හරි මේකේ අඩු කරා කියලා කොහොමද කියන්නේ දැන් මේ has කියන එක තමයි මේකේ දාලා තියෙන්නේ has been degraded දැන් මෙතන තියෙන්නේ has not been degraded අඩු කරලා නැහැ කියන එක දැන් අඩු කරලා කියන්නේ අඩු කරලා තියෙනවා කියන්නේ කොහමද has been degraded අන්න එක ඉගෙන ගන්න right දැන් මට කියන්න ඕනේ අඩු කරා කියන එක කොහොමද කියන්නේ was degraded හරි the quality of petrol and diesel was degraded හරිද ඒ quality එක අඩු කරා will be degraded කොහොමද දාන්නේ the quality of petrol and diesel will be degraded අන්න එහෙම දාන්න පුළුවන් දැන් මේ අඩු කරාවි කියන්නේ will be degraded අඩු කරන එකක් නැහැ කොහොමද කියන්නේ won't be degraded will not be degraded අන්න එහෙම කියන්න පුළුවන් තේරුණාද the quality of petrol and diesel දැන් මෙතන තියෙන්නේ has not been degraded මෙතන will not be degraded දාන්න පුළුවන් අඩු කරන එකක් නැහැ කියලා කියන්න ඒ කියන්නේ tomorrow හෙට අඩු කරන එකක් නැහැ කියන්න ඒ කියන්නේ quality එක අඩු කරන එකක් නැහැ කියන්න හරිද අඩු කරා කියන්නේ කොහොමද was degraded the quality of petrol and diesel was degraded අඩු කරේ නැහැ කියලා කොහොමද කියන්නේ was not degraded the quality of petrol and diesel was not degraded ඉතින් මම හිතනවා ඕකත් හොඳටම තේරෙන්නේ නැති මේ වාක්‍ය විතරක් නෙමෙයි මේකෙන් කියලා දුන්න අනිත් දේවල් අමතර දේවල් උනත් මගේ යනට හොඳට තේරෙනවා ඇති කියලා මම හිතනවා. ඉතින් මේවල මොනවා හරි අමාරු දෙයක් තිබ්බොත් මට සඳුදා අඟහරුවාද උදේ 11යි දවල් 1යි අතර කෝල් එකක් දෙන්න. හැබැයි සමහරක් වෙලාවට ආන්සර් කරන්න වෙන්නේ නැහැ. ඒ වගේ වෙලාවට WhatsApp message එකක් දාන්න. එතකොට මට නිදහස් වෙලාවට මම දන්නවල එවන්න මෙන්න මේ ටයිම් එකට කෝල් එකක් දෙන්න කියලා. මොකද මමත් ආසයි මගේ යාළුවොත් එක්ක කතා කරන්න මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ සම්බන්ධයෙන් මගෙන් අහන්න. ඉතින් මාත් මේ හැම දෙයක්ම දන්න කෙනෙක් නෙමෙයි හැමදාම මාත් අලුත් දෙයක් ඉගෙන ගන්න කෙනෙක්. තේරුණාද? ඒකෙන් හින්දා මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මගෙන් අහන්න. මම දන්න දේවල් කියලා දෙන්න. තේරුණා නේද? එහෙනම් බලමු අපිට ඊළඟට ඉගෙන ගන්න තියෙන වාක්‍ය මොකක්ද කියලා. හැබැයි ඊළඟ වාක්‍යයට යන්න කලින් මේ වාක්‍ය දෙක හොඳටම තේරුම් අරන් ඉන්න ඕනේ. තේරුණාද? එහෙම තේරුම් ගත්තොත් Tamanට පුළුවන් ඊළඟ වාක්‍යයට ගිහිල්ලා ඊළඟ පාඩමට ගිහිල්ලා හරි ඒ හැම දෙයක්ම හරි පිළිවෙලට ඉගෙන ගන්න. නැත්තම් එකක් තේරුම් නැති වුණොත් අනිත් එකට යන්න එපා. කමක් නැහැ ගිහිල්ලා බලන්න අනිත් එක තේරෙනවද කියලා. මම කියන්නේ පිළිවෙලට කරන් යන්න. මේකේ මොනවා හරි තේරෙන්නේ නැද්ද දෙයක් තියෙනවා නම් ඒව නෝට් කරගන්න, සටහන් කරගෙන අහන්න. තේරුණාද? මගෙන් විතරක් නෙමෙයි දන්න ඕන කෙනෙක්ගෙන් අහලා මේව තේරුම් ගන්න පුළුවන්. මේ YouTube එකේ ඕන තරම් පාඩම් තියෙනවා ගුරුවරු කරලා දාලා. මම විතරක් නෙමෙයි ඕන තරම් ගුරුවරු ඉන්නවා. ඉතින් ඒ වීඩියෝස් බලන්න. මගේ එක තේරෙන්නේ නැත්නම් තව ගුරුවරයෙක්ගේ එකක් බලන්න. දැන් මගේ මේ පාඩම තේරෙන්නේ නැත්නම් YouTube එකේ තව ගුරුවරයෙක්ගේ පාඩමක් බලන්න. බලලා ඒක හරි තේරුම් ගන්න. මගේම මේ ටික තේරුම් ගන්න ඕනේ. එහෙම දෙයක් නැහැ. සමහරක් දේවල් තේරෙන්න පුළුවන්. නැති වෙන්න පුළුවන්. හැබැයි තව ගුරුවරයෙක්ගේ දේ හොඳට තේරෙන්න පුළුවන්. බලන්න මේ ගුරුවරයෙක්ගේ දේ. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. බලමු එහෙනම් තුන්වෙනි වාක්‍ය මොකද්ද කියලා. තුන්වෙනි වාක්‍ය කියලා දෙන්න මම තව ලස්සන තැනකට ආවා. වැව් බැම්මෙන් පල්ලෙහාට පොඩ්ඩක් ආවා. ඉතින් මෙතන ඉඳන් බලමු මොකද්ද අපේ තුන්වෙනි වාක්‍ය කියලා. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ කෙකටියාපුර ප්‍රදේශයේ වසංගත තත්වය තරමක් දුරට මැඩ පවත්වලා තියෙනවා. මැඩ පවත්වනකොට මොකද්ද කියන්නේ? තරමක් දුරට වසංගත තත්වය. ඉතින් කොහොමද මේ වගේ දේවල් කියන්නේ? අපි ඒ ටික මුලින්ම ඉගෙන ගමු. හරි. The pandemic situation. වසංගත තත්වය. The pandemic situation. හරි. ඉතින් pandemic situation. වසංගත තත්වය. ඒ විදිහට කියන්න පුළුවන්. හරි. The pandemic situation මේක තියෙනවා කියන එකනේ තියෙන්නේ. තරමක් දුරට මැඩ පවත්වලා තියෙනවා. ඕගොල්ලෝ දැන් තේරුම් ගන්න ඕනේ මේකට has been හරි have been හරි තමයි එන්න ඕනේ කියන එක තියෙනවා කියන හින්දා. The pandemic situation has been contained. Contain කරනවා කියන්නේ මැඩ පවත්වනවා කියන අදහස. ඉතින් මේකට එක එක වචන තියෙන්න පුළුවන්. තියෙනවා එක එක වචන තියෙනවා. නමුත් මේ වචනෙත් මේකට යොදා ගන්න පුළුවන්. contain කරනවා කියන එක මැඩ පවත්වනවා. හරි ඉගෙන ගන්න contain. The pandemic situation has been contained. යම්තාක් දුරකට කොහොමද ඒක කියන්නේ? To some extent. To some extent. ඒ කියන්නේ යම්තාක් දුරකට තරමක් දුරට තේරුණාද? To some extent. කොහෙද? in කෙකටියාපුර. හරි ලේසි. හරි. කොහෙද? in කෙකටියාපුර. තරමක් දුරට කොහොමද කියන්නේ? To some extent.
to some extent. ඉගෙන ගන්න එක to some extent. The pandemic situation has been contained. හරිද? මැඩ පවත්වල තියෙනවා කියන එක. ඉතින් නිකන් හිතන්නකො මැඩ පැවැත්තුවා. කෙලින්ම කියන මැඩ පැවැත්තුවා. ඒ කොහොමද කියන්නේ? The pandemic situation was contained. අන්න එහෙම කියන්න පුළුවන්. To some extent in කෙකටියාපුර. අන්න එහෙම කියන්න පුළුවන්. මේකට will be කියන එක දාන්න පුළුවන්. The pandemic situation will be contained. මැඩ පවත්තාවි කියන අදහස ගන්න පුළුවන් මේ will be කියන එක දාලා. තේරුණාද? ඉතින් ওই ක්‍රම ටිකටම මේව ඉගෙන ගන්න. එක ක්‍රමයකට විතරක් නෙමෙයි. මෙතන මේ has been එක දිනු මේ has been එක ආවේයි have been එක නැතුව. The pandemic situation වසංගත තත්වය පැන්ඩමික් තත්වය කියන එක එකයි. එතකොට has been කියන එක ජූස් කරන්න ඕනේ. තේරෙනවද? අන්න ඒකයි මෙතන has been කියන එක පාවිච්චි කරේ have been එක නැතුව. ඉතින් මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්නේ නැති කියලා බලන්න එක සැරයක්. The pandemic situation has been contained to some extent in කෙකටියාපුර. මේ in කියන එක දාලා Tamanට කැමති පැත්තක් දාන්න පුළුවන්. ඒව පුළුවන් තරම් ඉගෙන ගන්න, පුළුවන් තරම් මේකේ meaning එක වෙනස් කරන්න, අලුත් වචන දාලා, අලුත් අදහස් දාලා මේකේ meaning එක වෙනස් කරලා තමන්ම අලුත් passive voice වාක්‍ය හදලා කියන්න. හැබැයි මේව මේ වාක්‍ය හදින් ඉඳලා තේරුමක් නැහැ. ප්‍රායෝගිකව පාවිච්චි කරන්න ඕනේ. තමන් කෙනෙක් එක කතා කරන්න. ඉතින් පුළුවන් තරම් passive voice දාලා පාවිච්චි කරලා තමන්ගේ අදහස් තව කෙනෙක්ට කියන්න. එක පාට මේව පුළුවන් වෙන්නේ ඉස්සෙල්ලත් කිව්වා වගේ වරද්ද මේව කතා කරන්න. එතකොට අනිවාර්යයෙන්ම මේ ටික හරියට ඉගෙන ගන්න පුළුවන්. තේරුණාද? ඉතින් මම හිතනවා ඔන්න අද කියලා දුන්න මේ වාක්‍ය තුන ගොඩක් වටින ඇති කියලා. ඉතින් හැමෝටම මේක තේරෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේව පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. ඉස්සෙල්ලත් මම මගේ මේ පාඩම් පටන් ගන්නකොට මුලින්ම උනත් කිව්වා මේව පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරොත් තමයි මේව හොඳටම ඔලුවට දාගන්න පුළුවන් කියලා. ඉතින් ඔන්න අද මම ලස්සන තැනකට ආවා. ඉතින් මම හිතනවා මේ සුන්දරත්වය මගේ හැම යාළුවෙක්ම විඳින්න ඇති කියලා. ඉතින් තැන් වල නගින ගමන් තැන් වලට යන ගමන් ඉතින් සමහරක් තැන් හරි ලිස්සන සුළු තැන් තියෙනවා, ස්ලිපරි තැන් තියෙනවා. නමුත් මගේ යාළුවන්ට මේ වගේ ලස්සන තැනක් පෙන්වන්න ඕන හින්දා ඉතින් මේ වගේ තැනකට ඇවිල්ලා මේ වගේ පාඩමක් කරනකොට හරි ඒක ඇත්තටම ඒ කියන්නේ හිතට දැනෙනවා. මට නම් ඒක වෙනවා. ඉතින් මම ආසයි මේ වගේ තැන් වලට ඇවිල්ලා මගේ යාළුවන්ට උගන්වන්න. ඉතින් මම විශ්වාස කරනවා මම හිතනවා මගේ යාළුවන්ටත් ගොඩක් සතුටු ඇති මේ වගේ තැන් බල මේ ඉංග්‍රීසි පාඩමක් ඉගෙන ගන්නකොට. ඉතින් එහෙනම් මේ වාක්‍ය තුන හොඳටම ප්‍රැක්ටිස් කරන්න. මේ වාක්‍ය තුන විතරක් නෙමෙයි කලින් සතිවල කියලා දුන්න වාක්‍යත් හොඳටම ප්‍රැක්ටිස් කරන්න. කවුරු හරි අද අලුතෙන් මේ පාඩම් මාලාවට එකතු වුණා නම් මේ පාඩම් මාලාවේ මුල්ම පාඩම ඉඳලා පිළිවෙලට බලන් එන්න. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. මගේ නංගි රුවිනි සචිත්‍ර කරන Real Start Kids කියන YouTube channel එකට ගියොත් යන්න ඒ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. තේරුණාද? ඉතින් ඔය මතක් කිරීම හැම දෙයක්ම කළේ මගේ හැම යාළුවෙක්ටම පුළුවන් තරම් මේව ප්‍රැක්ටිස් කරන්න. තමන් ප්‍රැක්ටිස් කරොත් තමන්ගේ දරුවෙක්ට උනත් මේව ගොඩක් වටිනවා. එහෙනම් ලබන සතියේත් මම අලුත් වාක්‍ය තුනක් අරන් එන්න. හැබැයි ඒ වාක්‍ය තුන අරන් එනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.